Hi, welcome back to my channel මාදිනේ room. ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. කොහොමද අපේ මුහුණ පැහැපත් වෙන්නේ කියලා. ඉතින් පැහැපත් වෙන්න ගෙදරදීම හදා ගන්න පුළුවන් ingredients දෙකකින් තමයි මම මේ පැක් එක අද අරන් ආවේ. ඉතින් ගොඩක් අය මේ සුදු වෙන දේවල් අහනවනේ. ඉතින් සුදු වෙන්න නෙවෙයි. මම සුදු කෙනෙක් නෙවෙයි. ඉතින් මගේ පැහැයට වැඩි පැහැපත්කමක් දෙන්න තමයි මම මේ දේවල් පාවිච්චි කරන්නේ. ඉතින් මේ හැමදේම ඔයාලට හරියන්නේත් නැතු වෙන්න පුළුවන්. හැම එක්කෙනාගේම ස්කින් එක වෙනස්. ඉතින් ඔයාලට හරියන එක තෝරගන්න. හැමදේම අත්දැක බලන්න. මොකද මේවා අහිතකර දේවල් නෙවෙයි. කිසිම අහිතකර ප්‍රතිඵලයක් අපිට ලැබෙන්නේ නැහැ. මොකද මේවා ස්වභාවික ingredients නිසා. ඉතින් පාවිච්චි කරන්න බය වෙන්න දෙයක්වත් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේවා පාවිච්චි කරලා බලලා ඔයාලගේ මුහුණට ගැලපෙන එක පාවිච්චි කරන්න. ඉතින් ගොඩක් අය කරන සමහරක් දේවල් වලදී කියනවා දැන් මම විටමින් E ඔයිල් එක පාවිච්චි කරා දවස් 3ක්. ඉතින් ඒ දවස් 3ේදී මට කිසිම මූණේ කුරුලෑ ආවේ නැහැ. ඉතින් සමහර අයට කුරුලෑ එනවා කියලා මම දැක්ක කමෙන්ට්ස් බොක්ස් එකේ තියෙනවා. ඉතින් ඒක තමයි කිව්වේ ඔක්කොම හැමදේම හැම එක්කෙනාටම එකම විදියට හරියන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ ඒක try කරද්දී ඔයාලට මොන හරි ඒක ප්‍රශ්නයක් වගේ වෙනවා නම් ඔයාලා ඒක නතර කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට හරියන විදිහ එකක් හොයාගෙන ඔයගොල්ලෝ ඒක කන්ටිනියු කරන්න ඕනේ. එකම දේ කැඩිලා ඉන්නේ නැතුව පොඩ්ඩක් මාරු කරලා අලුත් දේවල් වලින් ඔයාලගේ මුහුණට හරියන දේ ලබා ගන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට මොකද්ද මම මේ අද පාවිච්චි කරන්නේ කියලා බලන්න. දැන් මම පැක් එක මගේ මුහුණට පාවිච්චි කරන්න හදන්නේ. ඉතින් මම පැක් එක හදාගෙන තියෙන්නේ. ඔයාලට ඉස්සරහට පුළුවන් මේ පැක් එක මොකක්ද කියලා බලන්න. ඉතින් මේ කිසිම දෙයක් අඩංගු නැහැ. මේක කෙලින්ම අපේ ස්වභාවික ingredients තමයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ මුහුණ හොඳට ක්ලෙන්සර් කරලා පිරිසුදු කරගත්තට පස්සේ තමයි මේ හැමදේම ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් මම මගේ මුහුණ හොඳට පිරිසුදු කරලා තමයි තියෙන්නේ. අපි මේක ඇප්ලයි කරලා විනාඩි 20ක් හිටියට පස්සේ තමයි මේක වොෂ් කරන්න ඕනේ. එහෙනම් අපි මේක ආලේප කරලා වොෂ් කරලා බලමු කොහොමද මුහුණ කියලා. දැන් අපි පැක් එක ආලේප කරමු. ඔයගොල්ලන්ට පුළුවන් මේක බ්‍රෂ් එකකින් ඔයාලගේ මුහුණට ඇප්ලයි කරන්න. ඉතින් මේක ගොඩක්ම සීරම් එකක් වගේ තමයි. ඉතින් ingredients ඇවිල්ලා කෙලින්ම natural bleaching natural ingredients තමයි මම මේකට පාවිච්චි කරේ. ඔයාලට මේ විදිහට ඔයගොල්ලන්ගේ මුහුණට උඩු අතට හොඳට පිරිසුදු කරගත්ත මුහුණට හොඳින් ආලේප කරගන්න. ඉතින් මම ආලේප කරද්දි මගේ තොල් වලටත් මම මේක ආලේප කරනවා. හැම තැනටම තමයි බෙල්ලට. ඒ වගේම මම අමතක කරන්නේ නැහැ මගේ අත් දෙකටත් මේක පාවිච්චි කරන්න. ඉතින් මුහුණට පැක් භාවිතා කරද්දිම ඔයාලගේ අත් දෙකටත් මේ සත්කාර කරන්න අමතක කරන්න එපා. එතකොට අපිට පාටවල් දෙකකට යන්න ඕනේ නැහැ. අපේ ඇඟේ පාට, මුහුණේ පාට මේ විදිහට ඔක්කොම එක පාටක් විදිහට තියාගන්න පුළුවන්. හරි දැන් මේ හොඳට ටිකක් මුහුණට ඇබ්සර්බ් වෙලා තියෙන්නේ. දැන් අපි මං අත් දෙක ඉස්සලාම වොෂ් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මුහුණ වොෂ් කරගත්තාට පස්සේ කොහොමද කියලා. අත් දෙක නම් වොෂ් කරගත්තා. දැන් අපි මුහුණ වොෂ් කරගමු. කූල් වතුර වලින් සෝදලා ඉවත් කරන්න.
දැන් අපි බලමු කොහොමද අපි මේ පැක් එක හදාගන්නේ කියලා. ඉතින් මට මේකට අවශ්‍ය වෙන්නේ මී පැණි, තේ හැඳි 2යි. ඒ වගේම මේ වගේ ටිකක් ලොකු තක්කාලි ගෙඩියකුයි තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් තක්කාලි මී පැණි දාලා තමයි මම මේ පැක් එක හදාගත්තේ. ඉතින් තක්කාලි කියන්නේ නැචරල් බ්ලීචින් එකක්. ඉතින් ඒකෙන් මම ඒකේ ඉස්මයි මදෙයි අරගෙන තමයි මම මේ පැක් එක හදාගත්තේ. වෙන කිසිම දෙයක් මම මේකට ඇඩ් කරන්නේ නැහැ. මී පැණි තක්කාලි විතරම තමයි මම මේකට මේ පැක් එක හදාගන්න යොදා ගන්න. ඉතින් මෙන්න මේ දෙක මේ විදියට හොඳට ඔයගොල්ලෝ මික්ස් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ගේ මුහුණටයි අත් දෙකටයි ඇති වෙන ප්‍රමාණයට මේ ද්‍රව්‍ය වැඩි කරගන්න. හරි දැන් මම වොෂ් කරගෙන ආවා මගේ මුහුණ. ඉතින් මේක අර සීරම් එකක් වගේ තමයි. ඒ කියන්නේ අර බ්ලීචින් නැචරල් බ්ලීචින් දැන් අපිට තක්කාලි වලින් තියෙන්නේ. ඉතින් මම ඒක තමයි පාවිච්චි කරේ. ඉතින් මට හිතුණා අපි ස්වභාවික බ්ලීචින් පාවිච්චි කරලා කොහොමද මූණ පැහැපත් කරගන්නේ කියලා අත්හදා බලන්න. ඉතින් මට ලැබුණ රිසල්ට් එක තමයි මේ. මොකද මං අතටත් ඒ විදිහටම පාවිච්චි කරා. ඉතින් ඔයාලත් try කරලා බලන්න. ඔයාලට තක්කාලි ඇලර්ජික් වගේ නම් මේක පාවිච්චි කරන්න එපා. මේ ingredients දෙක එකට දාලා ඔයාලා චුට්ටක් patch test එකක් එහෙම කරලා ඉවර වෙලා කරන්න. ඔයගලන්ට unsure නම් ඇලර්ජික් වගේ තියෙනවා නම් කරන්න එපා. ඉතින් මම අන්තිමට මේ දවස්වල පාවිච්චි කරන්නේ රෝස් චීප් ඔයිල් එක කියලා මම කිව්වා. ඉතින් මගේ කලින් වීඩියෝ වල අහලා තියෙනවා මේක කොහෙන්ද ගන්නෙ කොහොමද කියලා. මම එක වීඩියෝ එකකින් කරන්නම් මේක කොහොමද මම ගත්තේ මේක පාවිච්චි කරන්නේත් කොහොමද කියලා. මම සමහර කමෙන්ට්ස් වලට රිප්ලයි කරා ගන්න විදිය කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මේක made in UK UK වල තමයි මේක හදන්නේ. ඉතින් මම මේක මේ දවස්වල පාවිච්චි කරනවා. ඉතින් ඒකේ රිසල්ට් එකත් ඔයාලට කියන්නම්. ඉතින් මෙන්න මේ වගේ මොන හරි සීරම් එකක් හරි පැක් එකක් හරි දාලා තමයි මම මේක පාවිච්චි කරන්නේ. ඔයගලන්ට පුළුවන් ඊට පස්සේ ඔයගලන්ගේ මොයිස්චරයිසේෂන් එක හරි විටමින් C එක හරි ඇලෝවෙරා ජෙල් එක හරි පාවිච්චි කරන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ දැන් මේක. ඉතින් රෝස් ෂීප් ඔයිල් එක ජෙල් එක තමයි මම මේ පාවිච්චි කරන්නේ. ගොඩාක් හොඳ බෙනිෆිට්ස් තියෙනවා මේකටත්. ඉතින් ඔයාලටත් පුළුවන් මේක පාවිච්චි කරලා රිසල්ට් එකක් ගන්න. ඉතින් මටත් රිසල්ට් එක කියන්න ඔයගොල්ලෝ පාවිච්චි කරා නම් කොහොමද කියලා මේ සීරම් එක. ඉතින් සතියේ එකපාරක් විතර මේ දේවල් try කරලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ මුහුණ ගොඩාක් හොඳ පැහැපත් මුහුණක් ලබා ගන්න. මේක මේ විදිහට අපිට ඇබ්සර්ව් වෙන්න දෙන්න. එතකොට වෙන මොකුත් කරන්න දෙයක් නැහැ. හරි එහෙනම් මම ආපහු ලස්සන අලුත් වීඩියෝ එකකින් ඔයාලා බලන්න එන්නම්. Thank you for watching. Bye.